අයිබෝවන් මේ වීඩියෝ එක අරගෙන එන්නේ මේ වෙද්දි ට්‍රේඩින් කරන්න කැපිටල් එකක් තියෙන අයට නෙමෙයි. කොටින්ම කිව්වොත් මේ වීඩියෝ එක ට්‍රේඩින් සම්බන්ධ වීඩියෝ එකක් නෙවෙයි. මේ වීඩියෝ එක අරගෙන එන්නේ මේ වෙද්දි ට්‍රේඩ් කරන්න උනන්දුවක් තියෙන ක්‍රිප්ටෝකරන්සි නැති කැපිටල් එකක් නැති සල්ලි නැති අය වෙනුවෙන්. එතකොට මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාට දැන් ට්‍රේඩ් කරන්න කැපිටල් එකක් තියෙන්න ඕන. නමුත් ඔයා ගාව කැපිටල් එකක් නැහැ. ඒ වගේම ඔයාට දැන් Fiverr මොකක් හරි දෙයක් කරලා ඉන්කම් එකක් ගන්න නොලෙජ් එකක් ඇත්තෙත් නැහැ. එතකොට අන්න ඒ වගේ අයට තමයි මෙන්න මේ පොඩි ටාස්ක් කරලා යම්කිසි ඉන්කම් එකක් ගන්න මෙතඩ් එකක් පෙන්වන්න තීරණය කරේ. එතකොට මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න ඒ අය අනිත් අය මේ වීඩියෝ එක ඉග්නෝර් කරලා දාන්න. මේක ඕගොල්ලන්ට ප්‍රයෝජනයක් නැති වේවි. පොඩි ගණන් වලින් ක්‍රිප්ටෝ බයිනෑන්ස් එකට ඉන්කම් එකක් ගන්න විදිය තමයි මේ වීඩියෝ එකේදී පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මම මේකෙදි කරන්නේ මේකේ සෝස් එක පෙන්වන එක විතරයි. එතකොට මේක ඕගොල්ලන්ට හොයලා කරන විදිය පෙන්වනවා. මේක සාර්ථකයි. මේක අන්තිම වෙනකම් බලන්න. අපි යමු වීඩියෝ එකට. කලින් Picoworkers කියන සයිට් එක තමයි මෙන්න මේ විදියට sproutgigs කියන නමින් වෙනස් කරගෙන මේ වැඩ ටික කරගෙන යන්නේ. එතකොට මේ තියෙන්නේ මගේ ඒකේ account එක. මගේ පුංචි balance එකකුත් තියෙනවා. ඉතින් මේ account එක මම හැදුවේ 2020 අවුරුද්දේ. දැන් අවුරුදු දෙකක් පරණයි. මම මේකේ වැඩ කරේ නෑ. මම මේකේ ටාක්ස් දෙකක් තුනක් කරලා මේක නැවැත්තුවා. ඉතින් මට ලොකුවට වෙලාවක් නැති හින්දා මේ පොඩි ටාක්ස් කරේ $7.8 ඒවා. ඉතින් ඒ දවස්වල තිබුණේ මේ වගේ පොඩි ටාක්ස් තමයි මේකේ තිබුණේ. නමුත් මේ වෙද්දී මේකේ ටිකක් ලොකු ටාක්ස් ටිකක් මේකට ඇවිල්ලා තියෙනවා. මේ බලන්න 0.7න් $3 එක මේ වගේ ලොකු ගණන් ගෙවන ටාක්ස් ටිකක් මේකට මේ වෙද්දී ඇවිල්ලා තියෙනවා. හැබැයි අපිට සාමාන්‍යයෙන් දවසකට ලොකු ටාක්ස් ගොඩක් දෙන්නේ නැහැ. මෙන්න මේ වගේ ටාක්ස් කීපයක් දෙනවා. සාමාන්‍යයෙන් මේකේ හරියට වැඩ කරොත් වාර දවසට $7ක් 8ක් 10ක් වගේ ගාණක් හොයාගන්න පුළුවන්. මේකේ තියෙන විශේෂත්වය තමයි මේකේ withdrawals අපිට ගන්න පුළුවන් අපේ Binance account එකට. ඉතින් එතකොට දැන් මෙතන මේ ගැටලුව තියෙන්නේ මගේ account එක disable වෙලා තිබිලා මං අද තමයි මේක enable කරගත්තේ. ඒ කියන්නේ කාලයක් තිස්සේ මේකට log වෙන්න නැතුව තිබිලා මේක disable කරලා මම චුට්ටක් මේ අද පෙන්වන්න ඕන හින්දා මේක හදාගත්තා. ඉතින් මේ ගැන මම වීඩියෝ සීරීස් අරගෙන එන්න ඕන නැහැ. මේ ගැන ඔයගොල්ලන්ට ඉගෙන ගන්න ඕන තරම් YouTube එකේ වීඩියෝස් තියෙනවා. මේක හොඳට කියලා දෙන කට්ටිය YouTube එකේ ඉන්නවා. මෙන්න මේ විදියට sproutgigs කියලා සර්ච් කරාට පස්සේ මේක අපිට බලා ගන්න පුළුවන්. මේක ගැන කතා කරන, මේක කියලා දෙන, මේක එක tips, tricks මේ වගේ දේවල් පෙන්වන YouTube channel ගොඩාක් මේකේ තියෙනවා. මේ බලන්න ගොඩක් තියෙනවා. ඉතින් මේක ගැඹුරින්ම කතා කරන කට්ටිය ඉන්නවා. මේක තියෙන දැන් අර මම මුලදී කිව්ව විශේෂත්වය තමයි මේකේ withdrawals ගන්න පුළුවන් Binance එකට. දැන් මේ බලන්න මෙන්න මේ channel එකේ ඒ මල්ලි මේකේ live withdraw එක අරගෙනම පෙන්නනවා Binance එකට. ඉතින් ඒක නිසා මේකේ තියෙන පොඩි ටාක්ස් කරලා ඔයාට ඒ හම්බ වෙන balance එක crypto විදියට Binance එකට ගන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම ගොඩක් හොඳ සයිට් එකක්. මේක ස්කෑම් එකක් නෙවෙයි. දැන් අවුරුදු බර ගාණක් තිස්සේ දැන් මමත් මේකේ රෙජිස්ටර් වෙලා අවුරුදු 2ක් වෙනවා. එතකොට ඒ කාලේ ඉඳන් අද වෙනකන් කිසිම ගැටලුවක් නැතුව withdraws දීලා තියෙනවා. ඒක නිසා මේ වෙද්දි ට්‍රේඩ් කරන්න කැපිටල් එකක් නැති Fiverr YouTube වලට ස්කිල් එකක් නැති කෙනෙක් නම් ඔයා මේක try කරලා බලන්න. මේකෙන් කැපිටල් එකක් අරගෙන ට්‍රේඩ් කරන්න මේක ඔයාට හොඳ එක්ස්ට්‍රා ඉන්කම් මෙතඩ් එකක්. ඒ වගේම තමයි මේ සාමාන්‍යයෙන් හරියට මේක වැඩ කරොත් ට්‍රේඩ් කරන්න ඕනෙත් නැහැ. ඔයාට මේකෙන්ම ඉන්කම් එකක් ගන්න පුළුවන්. ඉතින් මම මේක කරන්නේ නැත්තේ අතරම කිව්වොත් එහෙම මට දැන් මේකේ තියෙන වැඩ කරන්න ඕනේ නැහැ. මට Fiverr එකේ වැඩ කරන්න තියෙනවා. ඊට පස්සේ ට්‍රේඩින් වලින් උද්දයක් කරගන්නවා. ඉතින් ඒක නිසා මේ වගේ දේවල් වලට මම ලොකුවට කාලය ගත කරන්නේ නැහැ. නමුත් ඔයාට මේ ටයිම් එක තියෙනවා නම් සාමාන්‍ය ඉන්කම් එකක් ගන්න ඕන නම් මෙන්න මේක try කරන්න. ඉතින් වෙනදා වගේම වීඩියෝ එකට like එකක් දාන්න, මේ ගැන අදහස කමෙන්ට් එකක් දාන්න, අනිත් අයටත් ඒක ප්‍රයෝජනවත් වෙවි. එහෙනම් මේ ගැන මම ආයෙත් කතා කරන්නේ නැහැ. අපි ඊගාවට ට්‍රේඩින් වලදී වැදගත් concept එකකින් හම්බ වෙමු. කාලය අරගෙන වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි.